Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේදී මම ඔබට ඉංග්‍රීසි භාෂාවේ තවත් අපිට ඊටාම වැදගත් වන වචන දෙකක් පිළිබඳවයි පැහැදිලි කරලා දෙන්න යන්නේ. Fairly and rather. fairly සහ rather කියන වචන දෙක. Fairly and rather. දැන් බලන්න මේ නෝට් එක හොඳට කියවලා. මෙම ක්‍රියාවිශේෂණ පද දෙකෙන් තරමක් හෝ තරමක් දුරට යන තේරුම ගෙන දෙයි. තේරුමින් සමාන වුවද මෙම වචන දෙක ප්‍රවේශමෙන් පාවිච්චි කළ යුතුයි. මෙම වචන දෙක පැහැදිලිව යෙදීම ඉතාම වැදගත්. fairly යන ක්‍රියාවිශේෂණ පදයේ යෙදෙනුයේ තමන් යොදන එම වචනය සහිත අදහසට තරමක් හෝ තමන් කැමති බව පෙන්වීමටය. rather එසේ නොවේ. බලන්න fairly සහ rather කියන වචන දෙක අර්ථයෙන් ගොඩාක් දුරට සමානයි. හැබැයි එහෙම සමාන වුණාට අපි fairly කියන වචනේ යොදාගන්නේ මේක ක්‍රියා විශේෂණයක්. මේ වචනේ යොදාගන්නේ අපි කියන අදහසට අපි තරමක් කැමති බවක් දක්වන්න. ඒ වුණාට rather කියන වචනේ යොදන්නේ අර අර්ථයෙන්ම උනත් එතන පොඩ්ඩක් අපි යොදාගන්නේ ඒකට අපි අකමැති බවක් ප්‍රකාශ කරන්න. එතකොට අපි ගොඩක් කැමති දේවල් වලදී fairly යොදනවා. අපි එච්චර කැමැත්තක් නැති තැන්වලදී rather කියන වචනය භාවිත කරනවා. ඉතින් අදත් පාඩම අවසන් වෙනකම් බැලුවොත් ඔබට fairly සහ rather නිවැරදිවම වාක්‍ය වල යොදන ආකාරය පිළිබඳව උදාහරණ වැකි ගණනාවකින් ඉගෙන ගන්න අවස්ථාවක් ලැබෙනවා. ඒ වගේම පාඩම පටන් ගන්න මත්තෙන් අදත් ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලම පාඩම පටන් ගමු. Welcome to Jayatissa Athaudahetti YouTube channel. දැන් බලන්න මේ වාක්‍යය දිහා. He is fairly well. ඔහු තරමක් සනීපෙන් ඉන්නවා. He is fairly well. ඒතර මෙතන කෙනෙක් සනීපයෙන් සිටිනවා දැකීමට අපි කැමතියිනේ. දැන් මේ වගේ අදහසක් ඔබ කියන්නේ ඔහු සනීපෙන් ඉන්නවා දකින්න මම කැමතියි කියන අදහසක් මේකේ කියනවා. මොකද අපි කැමති දේවල් වල තමයි fairly යොදන්නේ. බලන්න. He is fairly well. He is fairly well. දැන් ඔබ දන්නවා he is well කියන්නේ ඔහු සනීපෙන් ඉන්නවා කියන එකයි. he කියන්නේ ඔහු, is කියන be verb එක යොදන්නේ ඉන්නවා කියන්න, well කියන්නේ සනීපෙන් කියලා කියන්නේ සනීපයි කියලා කියන්න යෙදෙන විශේෂණ පදය. එතකොට මේ විශේෂණ පදය අලංකාර කරන ක්‍රියා විශේෂණයකින් ඔහු තරමක් සනීපෙන් ඉන්නවා. He is fairly well. කවුරු හරි කෙනෙක් අසනීප කෙනෙක් ගැන කතා කරද්දී දැන් එයා තරමක් සනීපෙන් ඉන්නවා. ඒ කතාව කියන්නේ අපි කැමැත්තෙන් සතුටින්. He is fairly well. එමනම් නැවතත් සවන් දෙන්න වාක්‍යයට. He is fairly well. හරි. දැන් බලන්න ඊළඟ එක. දැන් ඔන්න අසනීප තත්වෙන් ඉන්න කෙනෙක් ගැන කියද්දී. He is rather ill. ඔහු තරමක් අසනීපෙන් ඉන්නේ. He is rather ill. එතකොට මෙතෙන්දී මේ අසනීපෙන් ඉන්න එක අවාසනාවන්ත තත්වයක්නේ. ඉතින් මේ අවාසනාවන්ත තත්වයට මම අකමැති කියන අදහසක් තමයි මේකෙන් අඟවන්නේ. He is rather ill. He is rather ill. He ඔහු is ඉන්නවා ill අසනීපෙන්. හැබැයි එයා තරමක් අසනීපෙන් ඉන්නේ. මම මේ අසනීප තත්වෙට අකමැති. ඒ නිසා අපි අන්නේ අකමැති බව ප්‍රකාශ කරද්දී rather කියන වචනේ තමයි භාවිත කරන්නේ. He is rather ill. He is rather ill. He is rather ill. ඔහු තරමක් අසනීපෙන් සිටිනවා. එතකොට වචන දෙකේම අර්ථ සමාන වුණාට මේ දෙක යොදන්නේ අපි කැමති හොඳ පැත්තේදී fairly යොදනවා. එහෙම නැත්නම් අපි අකමැති නරක දෙයකදී අපි rather කියන එක යොදා ගන්නවා. හොඳයි. අපි දැන් තවත් මේ ගැන බලමු. fairly කියන එක එතකොට සුභවාදී අදහස් සඳහා. rather කියන එක අසුභවාදී අදහස් සඳහා යොදන්න පුරුදු වෙන්න. හොඳට මතක තියාගන්න. මේ වචන දෙකෙන් තවදුරටත් නාම විශේෂණ, ඒ කියන්නේ adjectives පදත් ගැඹුරට විස්තර කරන්න පුළුවන්. දැන් මේ පහත දැක්වෙන වාක්‍ය
හොඳින් හදාarලා තේරුම් ගන්න උත්සාහ කරන්න. He has a rather bad fever. ඔහුට තරමක නරක උණක් වැළඳිලා තියෙනවා. He has a rather bad fever. එයාට නරක උණක් හැදිලා තියෙනවා තරමක. එතකොට මේක bad fever කියන්නේ නරක උණක්. තදබල උණක්. එතකොට ඒක අපි නරක පැත්තේ දෙයක්නේ. එතකොට අපි යොදා ගන්නවා he has a rather bad fever. He has a rather bad fever. He has a rather bad fever. ඔහුට තියෙන්නේ සෑහෙන තරමක නරක උණක්. He has a rather bad fever. හැබැයි මේ බලන්න ඊළඟ එක. We had a fairly good day. We had a fairly good day. අද අපි තරමක් විනෝදයෙන් ගත කළා. We had a fairly good day. We had a fairly good day. අපි හොඳ දවසක් ගත කළා. We had a fairly good day. We had කියන්නේ අපිට තිබුණා අපි ගත කළා a fairly තරමක් good day හොඳ දවසක්. A fairly good day. තර විශේෂණ පදය මේ fairly කියන වචනෙන් තවදුරටත් විස්තර කරලා තියෙනවා. සුබ දේවල් වලදී fairly නරක අසුබ දේවල් වලදී rather යොදන්න මතක තියාගන්න. අපි යමු තවත් උදාහරණයකට. ඔන්න ඔබ කෑම ගන්න ගත්තාම බත් එක ටිකක් පරණ එකක් පිලුණු වෙලා. පිලුණු වෙලා කියන්නේ stale කියලා. The rice is rather stale. බත් තරමක් පිලුණු වෙලා. The rice is rather stale. පිලුණු වෙලා කියන්නේ අසුබ දෙයක්. හොඳ දෙයක් නෙමෙයිනේ. ඒක නිසා අපි කියනවා the rice is rather stale. The rice is rather stale. බත් තරමක් පිලුණු වෙලා. The rice is rather stale. මේ බලන්න ඊළඟ එක. Your drawing is fairly good this time. Your drawing is fairly good this time. මේ වතාවේ ඔයාගේ චිත්‍රය තරමක් හොඳයි. Your drawing is fairly good this time. මේ වතාවේ ඔයාගේ චිත්‍රය තරමක් හොඳයි. Your drawing is fairly good this time. Your drawing is fairly good this time. Your drawing කියන්නේ ඔයාගේ චිත්‍රය. ඇඳපු දේ is වෙනවා fairly good තරමක් හොඳ this time මේ වතාවේ. මේ බලන්න ඊළඟ අවස්ථාව. Can you lift this bag? I'm afraid it's rather heavy. ඔයාට මේ බෑග් එක උස්සන්න පුළුවන්ද? මට කනගාටුයි. ඒක තරමක් බරයි. Can you lift this bag? I'm afraid it's rather heavy. මට කනගාටුයි ඒක තරමක් බරයි. එතකොට මේ I am afraid කියන එකේ අර්ථ ගණනාවක් තියෙනවා. මෙතන යමක් කරන්න බෑ. ඒකට අකමැත්ත දක්වනවා. ඒක මට කනගාටුවෙන්. එතකොට අපි කියනවා I am afraid it's rather heavy. ඒක තරමක් බරයිනේ. Can you lift this bag? I'm afraid it's rather heavy. එහෙනම් නැවතත් බලන්න වාක්‍යය. Can you lift this bag? I'm afraid it's rather heavy. Can you lift this bag? පුළුවන්ද ඔයාට උස්සන්න මේ බෑග් එක? Can පුළුවන්ද you ඔයාට lift උස්සන්න this bag මේ බෑග් එක? Can you lift this bag? ඔයාට මේ බෑග් එක උස්සන්න පුළුවන්ද? I'm afraid it's rather heavy. අනේ මට කනගාටුයි. ඒක සෑහෙන්න බරයිනේ. ඒක තරමක් බරයිනේ. Can you lift this bag? I'm afraid it's rather heavy. මෙන්න ඊළඟ උදාහරණය. I'm afraid he's rather foolish and he won't understand it. එතකොට මෙතන I am afraid කියලා කියන්නේ මට හිතෙනවා he is rather foolish. එයා තරමක් මෝඩයි කියලා. And he won't understand it. ඔහු මේක තේරුම් ගන්න එකක් නැහැ. He won't understand it. එතකොට මෙතන I am afraid කියලා කියන්නේ ඊතා විනීතව කතා බහේදී යම් කිසි දෙයකට ඔබ එකඟ නොවන බවක් කියන්න. යම් කිසි දෙයකට ඔබ එකඟ නොවන බවක් ප්‍රකාශ කරන්න ඊතා විනීතව ප්‍රතික්ෂේප කිරීමක් කිරීමේ තමයි I am afraid කියලා කියන්නේ. I'm afraid he's rather foolish and he won't understand it. I am afraid මට නම් හිතෙන විදිහට he is rather foolish. මෙයා තරමක් මෝඩයි. එතකොට මේ බව ඔබ ප්‍රකාශ කරද්දී මට හිතෙනවා මෙයා තරමක්
මෝඩයි කියලා. I am afraid he is rather foolish and he won't understand it. ඔහු ඒක තේරුම් ගන්න එකක් නෑ හින්දා. And he won't understand it. ඔහු එය තේරුම් ගන්න එකක් නෑ. දැන් නැවතත් වාක්‍යයට සවන් දෙන්න. I'm afraid he's rather foolish and he won't understand it. මේ බලන්න ඊළඟ එක. My hat is rather old-fashioned. I must buy a new one. මගේ හිස්වැස්ම තරමක් පරණ පාටයි. මම අලුත් එකක් මිලදී ගන්න ඕනේ. My hat is rather old-fashioned. I must buy a new one. මගේ හිස්වැස්ම තරමක් පරණ පාටයි. මම අලුත් එකක් මිලදී ගන්න ඕනේ. My hat is rather old-fashioned. I must buy a new one. My hat is වෙනවා rather old. තරමක් පරණ old fashion. නිකන් පරණ තාලේ වගේ පරණයි. I must buy a new one. I must buy මම ගන්න ඕනේ අලුත් එකක්. මම අලුත් එකක් මිලදී ගන්න ඕනේ. I buy කියන්නේ මම මිලදී ගන්නවා. I must buy කියන්නේ මම ගන්න ඕනේ a new one අලුත් එකක්. එහෙනම් නැවතත් වාක්‍යයට සවන් දෙන්න. My hat is rather old-fashioned. I must buy a new one. මේ බලන්න ඊළඟ එක. Let's go by bus. It's fairly enjoyable. අපි බස් එකෙන් යමු. ඒක පයින් යනවට වඩා තරමක් විනෝදයි. Let's go by bus. It's fairly enjoyable. ඒතර අපි අර බස් එකෙන් යමු ඒක අර ඉතින් පයින් යනවට වඩා කියන අදහස මෙතන එනවා. අපි බස් එකෙන් යමු ඒක තරමක් විනෝදයි කියන අදහස. හැබැයි ඉතින් ඒක අර අපි පයින් යනවට වඩා කියන අදහසකුත් මේක ඇතුලේ එනවා. බස් එකේ යන්නේ පයින් යන්නේ නැතුවනේ. එහෙනම් let's go by bus. Let's go අපි යමු by bus බස් එකෙන්. It's fairly enjoyable. It's fairly enjoyable. ඒක තරමක් විනෝදයි. Let's go by bus. It's fairly enjoyable. නැවතත් සවන් දෙන්න ඉංග්‍රීසි වාක්‍යයට. Let's go by bus. It's fairly enjoyable. මේ බලන්න ඊළඟ එක. What's the matter? You look rather angry. ඔයාට මොකද වෙලා තියෙන්නේ? ඔයා තරමක් කේන්ති ගිහින් ඉන්න පාටයි. What's the matter? You look rather angry. ඔයාට මොකද වෙලා තියෙන්නේ? ඔයා තරමක් කේන්ති ගිහින් ඉන්න පාටයි. What's the matter? You look rather angry. හරි. What's the matter? මොකද්ද ප්‍රශ්නය? matter කියනවා ප්‍රශ්නය ගැටලුව. What's the matter? මොකද්ද ඔයාට වෙලා තියෙන්නේ? මොකද්ද ප්‍රශ්නේ? You look rather angry. ඔයා තරමක් කේන්ති ගිහින් ඉන්න පාටයි. ඒ කියන්නේ you look කියන්නේ ඔයා පේන්නේ තරහෙන් ඉන්නවා වගේ. එහෙම පාටක් තියෙන්නේ. එතකොට you look ඔයා පේන විදිහට නම් rather angry. තරමක් කේන්තියෙන් ඉන්නවා වගේ. You look rather angry. ඔයා තරමක් කේන්ති ගිහින් ඉන්න පාටයි. What's the matter? You look rather angry. හොඳයි. ඉතින් ඔන්න අද දවසේදී මම ඔබට පැහැදිලි කරලා දුන්නේ fairly සහ rather කියන වචන දෙක භාවිත කරන ආකාරය පිළිබඳව. ඉතින් අදින් පස්සේ ඔබ ඉංග්‍රීසි කතා කරද්දී, ඉංග්‍රීසි ලියද්දී, සුබවාදී දේවල් ගැන කතා කරද්දී තරමක් දුරට සෑහෙන්න කියලා කියද්දී fairly කියන වචනයත් ඒ වගේම අසුබවාදී නරක දේවල් වලදී rather කියන වචනයත් භාවිත කරන්න උත්සාහ ගන්න. ඉතින් අදත් සමුගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා like එකකුත් දාලා මේ පාඩම් ඔබේ යහළු යෙහෙලියන් සමග share කරගන්න අතරම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. හොඳයි. ඉතින් ආයෙත් මේ වගේ පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තු වෙමින් අදත් සමුගන්නවා. Goodbye and good luck.